හැඩට ගුණට රසට සැමට කිරි රස දෙන්න බියෝඩේල් හැඩට ගුණට රසට මේ රටේ ජනතාව කනත්තට දක්වමින් ඉන්න පාලනයක් මේදී ඔබට අපි සපත කරලා කියනවා කවුරුත් එක්ක සෙල්ලම් දැම්මත් කවුරුත් එක්ක වංගු දැම්මත් අනිවාර්යයෙන්ම මේ පාලකෝ කැටි කාලයක් තුල මේ රටෙන් පණවා හරින්න අවශ්‍ය කාර්යභාරය ජාතික ජනබල වේගයේ නායකත්වයෙන් අපි ඉෂ්ට කරනවා අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න